කොහොමද යාළුවනේ, සඳ දවසේ ඉතින් ඔෆිස් යන්න තමයි මං අද එළියට බැස්සේ. අද ඉතින් වෙනද වගේම මං ඉතින් හිමීට පයින් යනවා. ඇඟටත් හොඳයිනේ. ළඟ තියෙන ඔෆිස් එකට මොකටද වාහනවල යන්නේ. ඉතින් මෙහෙම පයින් තමයි ඉතින් මං හැමදාම ඔෆිස් එකට යන්නේ. උදේ ගියපු ගමන් ඉතින් බොස් ගාව තමයි වැඩ ටික පටන් ගත්තේ. උදේම ඉතින් ඇවිල්ලා අලුතෙන් පටන් ගන්න බ්‍රෑන්ඩ් එකක වැඩක් තමයි ඉතින් බොස් එක්ක කතා කරන්නේ. බොස් බිසි වෙලාවට පොඩ්ඩක් ඉතින් මෙතෙන්ට ආවම ටිකක් වෙලා යනවා වැඩ ටික කරගන්න. එහෙම්ම ඉතින් මම දැන් මේ වැඩ ටික ඉවර කරලා කන්න ආවා. කන්න ඇවිල්ලා එහෙම යෝගට් එකකුත් කාලා යනකොට ඇවිල්ලා හිටියා කවිත් අපිත් එක්ක කලින් වැඩ කරපු එක්කෙනෙක්. ඊට පස්සේ ඉතින් මෙහෙම තමයි මං වැඩ කරන තැන තියෙන්නේ. ඔහොම ඉඳලා ඉතින් වැඩ ටික ඉවර කරලා හිමීට ආවා. මම ඉතින් රෑට තමයි මෙහෙ වැඩ කරන්නේ අනිත් තැන. මෙතනින් ඉතින් මං රෑ වැඩ ටික පටන් ගන්නවා ඊට පස්සේ. එහෙනම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හැමෝම සෙට් වෙමු. එහෙනම් ඉතින් බයි..